ආයුබෝවන්. අද අපි අභ්‍යවකාශ යානා ගැන තොරතුරු ටිකක් දැනගනිමු. අංක 1. කොලොම්බියා නාසා ආයතනයේ අභ්‍යවකාශ ෂටල ව්‍යාපෘති පළමුවැන්න වූ මෙය 1981 අප්‍රියල් 12 වැනිදා සිය ප්‍රථම අභ්‍යවකාශ ගමන සිදු කළේය. වසර 22ක් තම සේවය ලබා දුන් කොලොම්බියා යානය මෙහෙයුම් 27කට සහභාගී වී තිබූ අතර එහි 28 වෙනි සංචාරය අවසන් කර පෘථිවියට ඇතුළු වීමේදී 2003 පෙබරවාරි 1 වෙනි දින උඩුගුවනේදී විනාශයට පත් වූයේ එහි ගමන ගත් ගගනගාමීන් 7 දෙනාම මරු කැඳවමි. අංක 2. ඩිස්කවරි නාසා ආයතනයේ අභ්‍යවකාශ ෂටල වැඩසටහන අයත් ෂටල පහෙන් තුන්වන්න වූයේ ඩිස්කවරි යානයයි. එහි පළමු අභ්‍යවකාශ සංචාරය 1984 අගෝස්තු 30 සිට සැප්තැම්බර් 5 දක්වා සිදු විය. වසර 27ක් ක්‍රියාකාරීකව පැවති ඩිස්කවරි යානය ඒ කාලය පුරා 39 වතාවක් අභ්‍යවකාශ සංචාරයන් සිදු කර තිබිණි. අභ්‍යවකාශ ෂටල ඔබිටරය මධ්‍ය ඉන්ධන ටැංකිය සහ නැවත භාවිතයට ගත හැකි ඝන රොකට් බූස්ටර් දෙකකින් සමන්විත මෙම යානය අධික තාපයට ඔරොත්තු දෙන ටයිල් 25000කින් පමණ ආවරණය කර තිබිණි. අංක 3. එන්ඩියවර් මේ වන විට භාවිතයෙන් ඉවත් කර ඇති මෙම ෂටලය නාසා ආයතනයේ අභ්‍යවකාශ සටට වැඩසටහනේ 5 වැනි සහ අවසන් අභ්‍යවකාශ ෂටලයයි. 1992 මැයි මාස එහි ප්‍රථම ගමන සිදු වූ අතර අවසන් මෙහෙයුම සිදු වූයේ 2011 මැයි මාසයේදීය. 1986 දී චැලෙන්ජර් අභ්‍යවකාශ ෂටලය විනාශ වූ පසු ඒ වෙනුවට එන්ඩියවර් ෂටලය ඉදිකිරීමට ඇමරිකා එක්සත් ජනපදය අනුමැතිය හිමි වූයේ 1987 වසරේදීය. අංක 4. ඇට්ලැන්ටිස් නාසා ආයතනයේ අභ්‍යවකාශ ෂටල වැඩසටහනේ සිව්වැනි යානය ඇට්ලැන්ටිස් 1985 ඔක්තෝබර් 3 සිට 7 දක්වා සිය ප්‍රථම අභ්‍යවකාශ ගමන සිදු කළේය. අභ්‍යවකාශ සංචාර 33කට දායක වූ මෙම ෂටලය 2011 ජූලි මාස 8 වැනි දින සිය අවසන් අභ්‍යවකාශ ගමන සිදු කළේය. තව අවසන් මෙහෙයුම් නිම කරන විට ඇට්ලැන්ටිස් ෂටලය පෘථිවියට 4848 වතාවක් කක්ෂගතව තිබූ අතර සැතපුම් බිලියන 126ක දුරක් ගමන් කර තිබිණි. ඒ පෘථිවියේ සිට චන්ද්‍රයාට ඇති දුර මෙන් 5 ගුණයක දුරකි. අංක 5. චැලෙන්ජර් නාසා ආයතනයේ අභ්‍යවකාශ වැඩසටහනේ දෙවැනි අභ්‍යවකාශ ෂටලය වන්නේ චැලෙන්ජර්ය. එහි ප්‍රථම අභ්‍යවකාශ සංචාරය 1983 අප්‍රේල් 4 වැනිදා සිදු වූ අතර 1986 ජනවාරි 8 දින එහි 10 වැනි අභ්‍යවකාශ ගමන ආරම්භ කර තත්පර 73කට පසු චැලෙන්ජර් යානය පුපුරා ගියේය. ඒ වන විට එය අභ්‍යවකාශ සංචාර 9කට සහභාගී වී තිබිණි. සංචාරයකට සහභාගී වූ පාසල් ගුරුවරියක්ද ඇතුළු ගගනගාමීන් 7 දෙනෙකු චැලෙන්ජර් යානයේ විනාශයෙන් මරුමුවට පත්විය. අංක 6. පයනියර් 10 1972 මාර්තු 2 අභ්‍යවකාශ ගත කළ පයනියර් 10 යානය ඇමරිකානු නිෂ්පාදනයක් විය. කිලෝග්‍රෑම් 258ක බරින් යුත් එය බ්‍රහස්පති ග්‍රහයා වෙත යන තම ප්‍රථම මෙහෙයුම සාර්ථකව අවසන් කිරීමට සමත් විය. 1972 ජූලි 15 සිට 1973 පෙබරවාරි 15 අතර කාලයේදී එය ග්‍රහක වළල්ල පසු කිරීමට සමත් විය. සෞර ග්‍රහ මණ්ඩලයෙන් පිටතට යාමට අවශ්‍ය ශක්තිය ලබාගත් කෘත්‍රිම වස්තුන් පහෙන් පළමුවැන්න වූයේද පයනියර් 10 යානයයි. 1973 නොවැම්බර් මාස 6 වැනිදා බ්‍රහස්පති ග්‍රහයාගේ ප්‍රථම ඡායාරූපය පෘථිවියට එවීමට පයනියර් 10 සමත් විය. අංක 7. ස්කයිලැබ් ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රථම අභ්‍යවකාශ නැවතුම ලෙස සැලකෙන ස්කයිලැබ් නාසා ආයතනයේ නිර්මාණයක් විය. 1973 මැයි මාසයේ සිට 1974 පෙබරවාරි දක්වා සති 24ක් ඒ ක්‍රියාත්මක විය. කක්ෂීය වැඩමුළු පැවැත්වීම, සූර්ය නිරීක්ෂණය, පෘථිවි නිරීක්ෂණය සහ තවත් පර්යේෂණ සිය ගණනක් මෙහිදී සිදු කෙරිණි. නැවත බලගැන්වීම් අසාර්ථක වීම හේතුවෙන් පෘථිවි වායුගෝලයට ඇතුළු වූ ස්කයිලැබ් නැවතුම 1979 ජූලි 11 වෙනිදා ගිනිගෙන විනාශ වූ අතර එහි සුන්බුන් ඉන්දියානු සාගරයට සහ බටහිර ඔස්ට්‍රේලියාවට කඩා වැටිණි. අංක 8. මීර්
අතීතයේ සෝවියට් සංගමය ලෙස හැඳින්වූ වර්තමාන රුසියාවේ නිෂ්පාදනයක් වූ මෙම අභ්‍යවකාශ නැවතුම වර්ෂ 1986 සිට 2001 දක්වා පෘථිවියේ පහළ කක්ෂයේ ස්ථානගත වී අභ්‍යවකාශ ගවේෂණවල නියැලිණි. මුල් කාලීන අභ්‍යවකාශ යානාවලට වඩා බෙහෙවින් විශාල වූ එය යුගයට සාපේක්ෂව කක්ෂගතව පැවති විශාලතම කෘත්‍රිම චන්ද්‍රිකාව විය. අන්තර්ජාතික අභ්‍යවකාශ නැවතුමේ සිට සාර්ථකව හේතුවෙන් මීර් අභ්‍යවකාශ නැවතුමේ ක්‍රියාකාරීත්වය අඩපණ වී ගිය අතර අභ්‍යවකාශයේ ජීවත්වීම සඳහා අවශ්‍ය තාක්ෂණය වැඩිදියුණු කිරීමට අවශ්‍ය ජීව විද්‍යාව, මානව ජීව විද්‍යාව, භෞතික විද්‍යාව, තාරකා විද්‍යාව වැනි විෂයන් සම්බන්ධ පර්යේෂණ සිදු කරන ක්ෂුද්‍ර ගුරුත්ව පරීක්ෂණ විද්‍යාගාරයක් ලෙස එය ක්‍රියාත්මක විය. අංක 9. වොයේජර් 1977 සැප්තැම්බර් 5 දින අභ්‍යවකාශගත කළ වොයේජර් 1 අභ්‍යවකාශ යානයේ අරමුණු වූයේ පිට සෞරග්‍රහ මණ්ඩලය පිළිබඳ අධ්‍යයනය කිරීමයි. මේ වන විට වසර 43යි මාස 3කට ආසන්න කාලයක් ක්‍රියාකාරී තත්ත්වයේ පවතින වොයේජර් යානය 2020 දෙසැම්බර් 11 වන විට පැවතියේ පෘථිවියේ සිට නක්ෂත්‍ර ඒකක 152.1 හෙවත් කිලෝමීටර බිලියන 22.8ක් දුරිනි. ඒ අනුව මිනිසා විසින් නිපද වූ වස්තුන් අතරින් පෘථිවියට දුරින්ම පිහිටා ඇති වස්තුව වන්නේද වොයේජර් 1ය. එහෙත් තවමත් මේ යානයෙන් සංජා ලැබෙමින් පවතී. අංක 10. ගැලීලියෝ ඇමරිකානු රොබෝ අභ්‍යවකාශ යානයක් වූ ගැලීලියෝ නිපදවන ලද්දේ බ්‍රහස්පති සහ ඒ චන්ද්‍රයන් ගැනත් සෞරග්‍රහ මණ්ඩලයේ තවත් අභ්‍යවකාශ වස්තුන් කිහිපයක් ගැනත් තොරතුරු සෙවීම පිණිසය. ඇට්ලැන්ටිස් අභ්‍යවකාශ ෂටලය ආධාරයෙන් 1989 ඔක්තෝබර් 18 දින එය අභ්‍යවකාශය කරා රැගෙන යනු ලැබිණි. එය බ්‍රහස්පති වෙත ළඟා වූයේ 1995 දෙසැම්බර් 7 වැනිදාය. බ්‍රහස්පතිට කක්ෂගත වූ පළමු යානය වූ එමගින් එහි වායුගෝලය නිරීක්ෂණය කළ අතර 1994 දී බ්‍රහස්පති මත ගැටුණු ෂුමාකර් ලෙවී 9 නැමැති ධූමකේතුව සොයාගත්තේද ගැලීලියෝ යානය විසිනි. අංක 11. පයනියර් 11 ග්‍රහක වළල්ලේ තොරතුරු සෙවීම සඳහා 1973 අප්‍රේල් 6 දින අභ්‍යවකාශ ගත කරනු ලැබූ මෙම යානය කිලෝග්‍රෑම් 259ක් බරින් යුක්ත විය. මීට අමතරව බ්‍රහස්පති සහ සෙනසුරුගේ පාරිසරික තත්ත්වයන්, සූර්ය සුළං සහ කොස්මික් කිරණ පිළිබඳ අධ්‍යයනය සඳහාද මෙම යානයේ කාර්යයන් අතර විය. සෙනසුරු ග්‍රහය පසු කළ ප්‍රථම යානය මෙන්ම ග්‍රහක වළල්ල පසු කර බ්‍රහස්පති වෙත ගමන් කළ දෙවැනි යානය වන්නේද පයනියර් 11ය. සෞරග්‍රහ මණ්ඩලයේ පසු කර යාමට සමත් වුවත් අධික දුර හේතුවෙන් එහි සංඥා ලැබීම ඇන හිටි අතර අවසන් වරට එහි සංඥා පෘථිවිය වෙත පැමිණියේ 1995 නොවැම්බර් 24 වැනිදාය. අංක 12. ස්පුට්නික් 1 පෘථිවියේ පහළ කක්ෂය වෙත යවනු ලැබූ මෙම චන්ද්‍රිකාව ලොව ප්‍රථම කෘත්‍රිම චන්ද්‍රිකාව ලෙස සැලකේ. 1957 වසරේ ඔක්තෝබර් 4 දිනයේ කක්ෂගත කරනු ලැබීය. වියලි කෝෂ වලින් ක්‍රියාත්මක වූ මෙම චන්ද්‍රිකාව සති 3ක් ක්‍රියාකාරී තත්ත්වයේ පැවති අතර පසුව මාස 2කට පසු පෘථිවියේ වායුගෝලයට ඇතුළු වී විනාශයට පත්විය. සෙන්ටිමීටර 58ක උපදැමූ ලෝහ ගෝලයකින් ලෙස නිර්මාණය කර තිබූ මෙහි ගුවන් විදුලි තරංග විකාශය කළ හැකි ඇන්ටනා 4කින් සමන්විත විය. ඇමරිකාව සහ රුසියාව අතර පැවති සීතල යුද්ධයේ එක් වැදගත් සන්ධිස්ථානයක් ලෙස මෙම චන්ද්‍රිකාව දෙරට අතර අභ්‍යවකාශ තරඟය වර්ධනය කිරීමටද හේතු විය. ස්තුතියි.